ශ්‍රී ලංකන් කුසින් channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයගලන්ට මගේ මුළුතැන් ගෙදරින් රසම රස කෑමක් අරගෙන ආවේ. ඉතින් අපි බලමු ඒක හදන්න අපිට ඕන වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් ඔන්න අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ හිඳෙන්න රසයට වම්බටු ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට ඒකට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා මේ වගේ වම්බටු. මම අද මෙතන අරන් තිනවා ග්‍රෑම් 350ක්. ඒත් එක්කම අපිට තව අවශ්‍ය වෙනවා රතු ලුණු ගෙඩි 7ක් 8ක්. ලොකු රතු ලුණු මම මේවා ස්ලයිස් කරගෙන තියෙනවා. ඒ වගේ මම මෙතන සුදු ලුණු බික් 4ක් කපාගෙන තියෙනවා. ඒ වගේ මම මෙතන අමු මිරිස් කරලක් කපාගෙන තියෙනවා. ඒ වගේ මම මෙතන පාවිච්චි කරනවා රම්පේ කරපිංචා. ඒ වගේ මම මේකට සියඹලා ටිකක් පාවිච්චි කරනවා. ඒ වගේම පොඩි කුරුදු කැබලි කීපයක්. ඒ වගේ මම මෙතන අරන් තියනවා කහ තේ හැඳි භාගයක්. අමු තුන පහ තේ හැඳි එකමාරක්. මිරිස් කුඩු තේ හැඳි භාගයක්. උළුහල් තේ හැඳි කාලක්. මම මෙතන ලුණු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඕගලන්ට ඔයගලගේ රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. ඒ වගේ මම මේකට උඹලකඩ මේස හැන්දක් පාවිච්චි කරනවා. ඕගොල්ලෝ උඹලකඩ කන්න අකමැති නම් ඔයගලන්ට මේක අයින් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකට ඕන වෙනවා තෙල් මේස හැඳි එකමාරක්. වතුර මේස හැඳි 4ක්. උකු පොල් කිරි මේස හැඳි 4ක්. දැන් අපි බලමු අපි කොහොමද මේ වම්බටු කපාගන්නේ කියලා. වම්බටු කපා ගන්න කලින් අපි වතුර පුරවගත්ත බෝල් එකක් ළඟ තියාගන්න ඕනේ. මොකද වම්බටු කපපු ගමන් කාට පිරෙන හින්දා අපි ඒක වතුරට දානවා. අපි ඉස්සලාම වම්බටු ගෙඩිය මෙතනින් කපා ගමු. ඊට පස්සේ අපි වම්බටු ගෙඩිය දෙකට කපා ගන්න ඕනේ. මේ විදිහට දෙකට කපා ගත්තම පණුව ඉන්නවා නම් හරි නරක් වෙලා තියෙනවා හරි අපිට හොඳට පේනවා. ඒ වගේම ඕගොල්ලෝ වම්බටු ගන්නකොට මේ විදිහට ලපටි වම්බටු ගන්න ඕනේ. මේ පේනවනේ ඔයගලන්ට මේකේ ඇට මෝරලා නැහැ. ඒකින්ද මේ වගේ වම්බටු හදුවම හරි කිරි රසක් එනවා. අපි වම්බටු ගෙඩිය මේ විදිහට කපා ගමු. තව එකක් පෙන්නන්නම්. මේ විදිහට මෙතනින් කපා ගත්තා. ඊට පස්සේ අපි වම්බටු ගෙඩිය දෙකට කපා ගමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මම මේ වම්බටු ටික හැඩයට කපාගෙන තියෙනවා. අපි දැන් මැටි ඇතුලේක තමයි මේ වම්බටු එක හදන්න යන්නේ. අපි දැන් මේ වම්බටු ටික මේ මැටි භාජනයට දාගමු. මේ පේනවද ඔයගලන්ට අපි මේ වතුරට දාපු විදියට මේ වතුර ටික කහට වෙලා තියෙන විදිය. දැන් අපි මේකට අපේ කුළු බඩු ටික එකතු කරගමු. දැන් අපි මේකට දාගමු අපි කපාගත්ත රතු ලුණු ටික. ඒ වගේම අපේ අවු මිරිස් ටික, සුදු ලුණු ටික, රම්පේ කරපිංචා, අපේ සියඹලා ටික, ඒ වගේම අපේ කුරුඳු ටික, උළුහල් ටික, කහ කුඩු ටික, අමු තුන පහ, මිරිස් කුඩු, අපේ ලුණු ටික, උඹල කඩ ටික, ඒ වගේම අපේ තෙල් මේස හැඳි එකමාරයි. ඒ වගේම අපි මේකට එකතු කරගමු වතුර මේස හැඳි 4ක්. අපේ වම්බටු ටික තැම්බෙන්න අවශ්‍යයි. ඒකයි මම මේ වෙලාවේදී වතුර මේස හැඳි 4ක් මේකට එකතු කරන්නේ. අපි දැන් අපේ අමුද්‍රව්‍ය ටිකයි කුළු බඩු ටික ඔක්කොම දාලා ඉවරයි. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. හැම වම්බටු කෑල්ලකටම පහේ ටික වදින්න අපි මේක මිශ්‍ර කරගන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා ඇති අපේ වම්බටු ටික අපි මිශ්‍ර කරගෙන ඉවරයි. අපි දැන් මේක උයා ගන්න යමු. දැන් මම මැටි ඇතුලේ මේ විදිහට ලිපේ තියලා ලිප ඔන් කරගත්තා. මේ වෙලාවේ මගේ ලිප තියෙන්නේ මධ්‍යම ගින්දරේ.
ඒ වගේ මම මේක පොඩි මැටි පියනකින් වහ ගන්නවා. දැන් ඔයගලන්ට පේන ඇති මගේ වම්බටු එක මේ මම වම්බටු එක ලිපේ තියලා හරියටම විනාඩි 1මාරකට පස්සේ මගේ වම්බටු ටික තාම හරියට තැම්බිලා නැහැ. අපි තව ටිකක් මේක වහලා උයාගමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ හරියට මගේ වම්බටු එක ලිපේ තියලා විනාඩි 2මාරකට පස්සේ මගේ වම්බටු ටික දැන් ගොඩක් තැම්බිලා තියෙනවා. ඒ වගේම වතුර ටික හිඳිලා මේ වෙලාවේ මම මේකට පොල් කිරි එකතු කරන්න තමයි හදන්නේ. අපි දැන් මේකට අපේ පොල් කිරි ටික එකතු කරගමු. දැන් මම මේකට කිරි ටික එකතු කරගත්තා. අපි ඒක හොඳට කලවම් කරගමු. තා පොඩ්ඩක් වෙලා මේක උයාගමු පොඩ්ඩක් හිඳෙනකම්. ඉතින් මේ තියෙන්නේ මං හදපු රසම රස වම්බටු එක. මේක දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳට හිඳිලා තියෙන්නේ. අපි දැන් ලිප ඔෆ් කරගෙන මේක බෙදාගමු. මේ තියෙන්නේ මං හදපු රසවත් වම්බටු ව්‍යංජනය. ඉතින් ඔයාලත් මේ විදිහට රසවත් වම්බටු ව්‍යංජනයක් හැදුවම මට රස කියන්නකෝ. මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් එකක් දාලා ඔයගලන්ගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් වීඩියෝ නරඹන්න subscribe button එක press කරලා ඊට යටින් තියෙන bell button එකත් press කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් කෑමක් එක්ක අපි යලිත් හමු වෙමු. මම මෙලිසා.